ඉක්මනට පුංචි ඇහෙනවද? මම ලෑස්ති. ඔක්කොම හරිද? කොණ්ඩේ පීරුවා මුණත් සේදුවා. පුංචි ඔයා අද හින්මැණිකා? එතකොට පුංචි රාල යමු අපේ සෙල්ලම් ගෙවද්දට. ඉවසෙල්ලක් නෑ අනකන්. එහෙනම් අපි යමු. ඇහුණනේ හින්මැණිකා, ඇපල් සුවඳ ඉවසන්න බෑ. ස්තුති. රසට හැදුවා මේවා. හැබැයි උණු උණුවෙන් කන්න බැරි වෙයි. නිවෙනකම් මං පාත්‍රය පැත්තට ගිහින් එන්නම්කෝ. නියුනම් මේව රසම රස වෙනවා. ඕක අරන් තියන්න. මම ඉක්මනට එනවා. තනියම මෙහෙම කන්න එපා. මහනුවගතනවා මං ලස්සන සනුවක් දෙන්න. මහනුවගතනවා මං ඉනසයි. හරි සුවඳයි. මහනුවගතනවා මං මහනුවගතනවා මං ලස්සන සලුවක් දැන්. නියමයි, අපි මෙහිටවපු ගෝවා නිසා ගොඩක් සතුටුයි. ඒත් සමහරු අනුන්ගේ දෙයින්මනේ බඩ පුරවා ගන්නෙ. නියමයි, හරිම සුවඳක් නෙන්නේ. ඒත් මේ සිදුරු දෙවියනේ, දලඹුවෝ, ඔයාලද මේවා කෑවේ? දන්නවද මං කොච්චර මහන්සි වුණාද කියලා? අයියෝ, කරදරමයි වෙන්නේ. හින්මැණිකා පුංචි රාලයි කෑ ගහන්නේ. දලඹුව අපේ එළවලු කනවා. මේ අනේ අහිංසක සතෙක්, හරිම ලස්සනයි. හැබැයි ටිකක් දඟයි වගේ. දන්නවද ඔයගේ අහිංසක සතා කරලා තියෙන දේ? ඇයි, අපේ එළවලු ඔක්කොම කාලාද? හින්මැණිකා, ඔයාට නම් විහිළුවක්. මමනේ මහන්සි උනේ. මුංචිරාල, දලඹුව කොල කන්නතු වෙන මොනවා කන්නද? ඒකත් ඇත්ත තමයි. වැඩි කල් යන ඉස්සර මෙයා ලස්සන පුංචි සමන්ලෙක් වෙයි. හින්මැණිකා, එළවලු වලට මොකද කරන්නේ? හිතන්. ඒත් සුදු ලුණු වතුර මිශ්‍ර කරලා පාත්‍රයට හින්න. නියම දවසක්. ඒත් ඇයි? මොකද සුදු ලුණු වලට මෙයාලා හරිම අකමැති. ඒ කියන්නේ අපි දලඹුවම අරන්නෙත් නෑ, එළවලුත් බේරිලා. ඔයානම් හරි දක්ෂයෙක් තමා. හරියට හරි. දලඹු පුංච මෙන්න වාට අලුත් ගයක්. ඒක නම් හරිම හොඳයි. කොහොමද මගේ වැඩ? මම දන්නවනේ. ඕ මේ මල් බාල්දිය ඇතුලේ වෙන්න ඕනේ. අම්මෝ කළුවර. අයියෝ, ඔයි ඔව්. පුංචි රාලට කරදරයක්ද? කරදරමයි වෙන්නේ. මේක ඇතුළෙම කොහේ හරි වෙන්න ඕනේ. හින්මැණිකා මං ආවා. සුදුරුණ පුංචි කෑලි වලට කපලා වතුරට දාන. ඔයා ඉතින් දක්ෂයනේ. ස්තුති පුංචිරාල. දැන් කෙලින්ම එළවලු පාත්තියට.
මට නම් බයයි දලඹුවන්ට කරදරයක් වේවි කියලා හින් මැනිකා. බය වෙන්න එපා. මෙයා දැම්ම මෙයාලා යන්න යාවි. එහෙනම් හරි. අන්න අන්න. එයාලා එනවා. තිබයි තිබයි මට දෙන්න. ඔයාට මේ වතුර බොන්න බෑ ඌ බබෝ. ගෝව රසයි වගේ. ඔයාට මේ ලොලු කන්නත් බෑ. කෑම කෑම ඕනේ. සුදුළුණු රුසියෙක්. එහෙම නේද? ඔව්. හැමතැනටම හොඳට දාන්න. දලඹුව හැමතැනම ඉන්නවා. බලන්න ඒගොල්ලෝ යන හැටි. සුබ ගමන්. පරිස්සමින් යන්න. ඒකනේ මම නිතරම කියන්නේ. හිත හොඳින් දෙයක් කළොත් ඒක සාර්ථක වෙනවාමයි. ගෙදර යමු. දැන් නම් හොඳටම බඩගිනි. ඉන්න. මාත් එනවා ගෙදර යන්න. මටත් බඩගිනි. නන්නද? දඟුණාට අපි ගොඩාක් වාට ආදරේ. දලඹුව හරිම සුරක්ෂිතයි. හරියට මවුතුරුල ඉන්න දරුවෙක් වගේ. පෝෂ්‍ය නිසා හරිම ආරක්ෂිතයි. යන්තම් හැම දෙයක්ම හරි. දලඹු පුංචට අලුත් ගයක්. එළවලුත් බේරිලා. කරදරකාරයොත් ගියා. දැන් නම් ඇපල් කැම හොඳටම නිමිල ඇති. ආ! පුංචරාල. කවුද මේක කාලා? වෙන කවුරුවත් නෙමෙයි අපේ අලුත් යාළුවා තමයි කන්නේ ඇත්තේ. දැන් අපි බඩගින්නේ. අයියෝ ඔයා ඔච්චර මොඩද? පුංචි දලඹුවෙක් කොහොමද මෙච්චර ගොඩක් කන්නේ? එහෙනම් කවුද කෑවේ? බලන්න පුංචි රාල ලොකු දත් පාරවල්. ඒ කියන්නේ අශ්වදත්? මේ පුංචි දත් පාරවල්. මම දන්නවා ලෝකේ ඉන්න අමුතුම අමුතු සතෙක්. අමුතු සතෙක්? තාරා, ඌ බබා, අශ්වගුඩු හැමෝම වගේ එක්කෙනේ. පුංචි රාල ඔයා දැකලා තියෙනවද පියාඹන අශ්වය? තාරගේ, ඌ බබාගේ, අශ්වගුඩුන්ගේ වැඩක්. අපි දැන් මොනවද කන්නේ? ඔන්න බාන් මගේ වැඩ. වා පුදුම වෙයි. මම දන්නා නැ අපේ දඟයෝ ටික ගැන. ඉතින් මම වැඩිපුර එකක් හැදුවා. ඕ මට නම් හරිම සතුටුයි. ඔයා නම් හරිම දක්ෂයි හීන් මැනිකා. ස්තුතියි පුංචි රාල. තවත් ලස්සන උදෑසන. ඉර පායල. අපේ දලඹ පැංචත් කැමති වෙයි ඉරේලියට. සුබ උදෑසනක් පැංචෝ. හීන් මැනිකා මේ බලන්න. මම කිව්වේ නැද්ද? මෙයා ලස්සන සමනල පැංචෙක් වෙයි කියලා. අසව් මේ කතන්දර හන වෙලාවයි. කතන්දර යමු යමු. හැමෝම එන්න කතන්දර හන වෙලාවයි. පොඩ්ඩක් ඉන්නකෝ. කතන්දර වෙලාව. මාත් එනවා. ඇහෙන්න නැද්ද ඔයාලට? ඉක්මනට එන්න. අලුත් කතාවක්ද? මාත් එනවා. මං නම් ආවා. හැමෝම ආවද? හරි. එහෙනම් මං කතාව කියන්න හැමෝම ඉඳගන්න. තාසයි කතා හන්න. එකෝ මත් එක කාලෙක එක ප්‍රදේශයක ලොකු නියඟයක් ආවා. ඉස්තාලේ ළඟ විතරයි තනකොළ පොඩ්ඩක්වත් තිබුණේ. අනේ පොඩ්ඩක් වහින්න නැත්නම් අපි බඩගින්නේ. බැටළු කොළු කන ලව් කළා. ගොයිපල හා කැලේ පිටිපස කොළ පාට කඳු කැටය බැටළු කොළුට හොඳට පේනවා. කොළ පාට කියන්නේ කෑම. බැටළු කොළු හිතුවා. බැටළු කොළු ඔය පැත්තට යන්න පටන් ගත්තා. ගොයිපල පහු කරද්දී මුලින්ම හමුුණේ අශ්වගුඩු. බැටළු කොළු කොහෙද මේ? කැලෙන් එහා කන්දට යනවා. හොඳ සරු කොළ ටිකක් ගන්න. බැටළු කොළු කිව්වා. ප්‍රවේසමින් කාලගුණය වෙනස් වෙන්න පුළුවන්. බැටළු කොළු උඩ බැලුවා. පුළුන් වගේ එක වලාකුලක් ආස තිබුණා. අද නම් කීයටවත් වහින්නේ. බැටළු කොළු ඉස්සරහට ඇවිදගෙන ගියා. වන් හැවවල් අතරින් කැලෙන් එහා පිට්ටනිය පහු කරලා දිය පාරක් පහු කළා.
ගොඩක් කාලකින් වැස්ස නැත නිසා දියපාර වේලිලා. ඒ නිසා බැටළු කොළුවට ලේසියෙන්ම යන්න පුළුවන් වුණා. එයා කොළපාට කණු ගැටේ මුදුනට ඉක්මනට යන්න පටන් ගත්තා. බැටළු කොළුව දැක්කේ නැහැ පුංචි සුදු වලාකුළ ලොකු වහි වලාකුළක් වෙලා කියලා. වැස්සක පෙරනිමිති හොඳට තිබුණා. බැටළු කොළු කඳු මුදුනට ගියා. එයා බිම තියෙන තනකොළ බඩ පිරෙන්න කන්න හැදුවේ. හොඳටම විදුලි කොටන්නයි ගොරවන්නයි පටන් ගත්තා. අයියෝ වැස්සක්! බැටළු කොළුව හොඳටම දෙමුණා. අශ්වහාමි කිව්ව හරි, එයා එයාගේ තැන හොඳට ආරක්ෂිතයි. අනිත් හැමෝම වැස්සට කැමති වුණා. මං කිව්වනේ කාලගුණය වෙනස් වෙයි කියලා. අනාවැකිය ගැන අශ්වගුරුන්ට හරිම ආඩම්බරයි. කෝ බැටළු කොළුව? එතකොටයි හැමෝටම බැටළු කොළුව මතක් වුණේ. බැටළු කොළු? අයියෝ, එයා කන්ද උඩටම ගියා නම් දියපාර පහු කරගෙන යන්න ඇති. වැස්සෙන් පස්සේ දියලි පිටාර කළයි. හැමෝම ඉන්න, අපිව බැටළු කොළුව බේරගන්න. ඉක්මන් කරන්න, හැමෝම එන්න මගේ පස්සේ. මේ අතරතුරේ බැටළු කොළු කොළ කාලා ගෙදර යන්න ආවා. වතුර පාර හරිම සැරයි. එයාට යන්න විදියක් ඇත්තෙම නැහැ. සීතලේ තෙමිලා හරිම අසරණයි. බය වෙන්න එපා, අපි ඔයාව බේරගන්න. බැටළු කොළුව සනසුවා. තාරා, මේ ඔයාගේ වාරේ උදව් කරන්න, ඉක්මන් කරන්න. ඕන උදව්වක් කරන්නම්. තාරා ඉදිරිපත් වුණා. ලණුවක් අරගෙන තාර දියපාර එහා පැත්තට ගියා. ලොකු ලණුවක් අරන් උඩින් යන එක ලේසි නෑ. දක්ෂ තාරාවෙකුට ඒක මහ ලොකු දෙයක් නෙවෙයි. දැන් මම මොකද කරන්න? ලණුව ගැට ගහන ගමන් බැටළු කොළුව ඇහුවා. පනින්න අතුරට! තාර උනන්දු කළා. දියපාරෙන් එහා පැත්තේ බැටළු කොළුගේ යාළුව ඔක්කොම හිටියේ. බැටළු කොළු හොඳ හුස්මක් කරන් වතුරට පැන්නා. හයියෙන් අල්ලගන්න! අශ්වගුඩුම් කෑ ගැහුවා. වතුරේ එන එක හරි අමාරුණා. තාර පිටිපස්සින් එයාව ශක්තිමත් කළා. හැමෝම එකතු වෙලා ලණුව ඇද්දා. ඒත් ලේසියෙන් ගොඩට ආවේ නෑ. හරි, බැටළු කොළු වතුරෙන් ගොඩ බිමට ආවනේ. හැමෝටම ගොඩක් ස්තුතියි. මං මහ මෝඩ බැටළුවෙක්. මං අශ්වගුඩුම් කියපු එක ඇහුවේ නෑනේ. බැටළු කොළුවයි කවදාවත් ගොවි බලෙන් පිට ගියේ නෑ. අදර කතාව ඉවරයි. මම කතාවට ආසයි. ලස්සුණු කොටෝ. ඒක අපිට අවශ්‍ය. ඔයාලට ගොඩක් ස්තුතියි. ඒක මගේ සතුට. සුබ උදෑසනක් ට්‍රැක්ටර් යාළුවා. අපි උදේම වැඩ පටන් ගමු. සමහර නම් ඉර පායන කම්මනේදී. එතකොට කොහොමද වෙලාවට වැඩ ඉවර කරන්නේ? ඔයා කොහොමත් කඩිසරයිනේ. පුංචිලාල, ඇයි තනියම කියවන්නේ? අපි මේ ගොවිපළ පැත්තට යන්න හදන්නේ. මේ යාළුව මට ගොඩක් උදව් කරනවා. වා, යාළුවට ගොඩක් කැමතියි වගේ. අපි උදව් කරන අය අමතක කරන්න හොඳ නෑ. මෙයා මට ගොඩක් පිටේනවා. ඒක අමතක නෑ මට. මම දන්නවා. පස්සේ හමුමු. ඔක්කොම පරීක්ෂා කරලා බලමු. රෝද, හරි, සුක්කානම, හරි, මම ඉන්න සීට් එකත්, හරි. ගමනේය. එන්න භාජන ගෙනාවා. සුබ උදෑසනක් තොප්පිනෝනා. කිරි දොවලත් ඉවරද? ඉවරයි ඉවරයි. ඔයා හරි. වෙලාවට වැඩ කරන. බලාර්ථකාමී මිනිසුන් ලෝකය තවත් ලස්සන කරයි. පුරුදු යාන්තම් ඇති. අදවත් රෙදි ටික වේල ගන්න පුළුවන් වුණොත්. අද නම් මහස හරිම පැහැදිලි. වහිනවා වහිනවා, අද නම් වහිනවා. කුකු බලන්න කොච්චර ලස්සන දාසක්ද කියලා. නෑ, කුකු කියන්නේ අද වහී කියලා. අපි බලමු කුකු ගණාවක් හරියයිද නැද්ද කියලා. දැන් එහෙනම් අපි ඇති වෙන්න සෙල්ලම් කරමු. සෙල්ලම්? ඇයි, අද හොඳ දවසක් නේ. වහිනවා වහිනවා, අද නම් වහිනවා. අද වහින්නේ නෑ, අපි සෙල්ලම් කරමු. ආන්නෑනේ, අපි දෙන්න එකතු වෙලා හොඳට විනෝද වෙමු. හරි යමු. මාත් එන්නක. ඔක්කොම ටික ගත්ත නේද? අමතකුනේ නෑනේ මොකුත්.
අදනම් හොඳට විනෝද වෙන්න පුළුවන් වෙයි. කොච්චර කාලකින්ද අපි විනෝද වෙන්න යන්නේ? හින්මනිකා, ඔයාට හඬ ඇහුණද? මට නම් හිතෙන බොරු ඇස්සක්. යමුකෝ බලන්න. අයියෝ, විදුලිත් කොටනවනේ. මුළු දවසම වහිනද යන්නේ. හරි වගේ සත්තුන්ට වෙනස්කම් දැනෙනවා. අපි දැන් කොහොම සෙල්ලම් කරන්නේ? අයියෝ අපරාදේ. පුදුම ලස්සක්. කොච්චර විනෝද වෙන්න තිබුණද? ඉවරයි. දැන් අප මොකද කරන්නේ? පුංචිරාල හොඳ අදහසක් ආවා. ඒ මොකද්ද? ගෙයි සෙල්ලම්. ගෙයි ඇතුලේ? හොඳයි, අපි ගේ ඇතුලේ පොඩි වෙනසක් කරමු. බෝට්ටු පදමු ගේ ඇතුලේ. මම කපිතාන් පුංචිරාල. මම කපිතාන් හීන් මැනිකා. බෝට්ටුව දියත් ගන්න සූදානම්. සියල්ල ලෑස්ති කපිතාන්. අර අර පැත්තට යමු. මුහුද නම් සැරයි. දෙමිනවා දෙමිනවා. තොප්පිනෝන කෑ ගහනවා. කිරි දොන වෙලාද මේ? නෑ නෑ, තව ගොඩක් වෙලා තියෙනවා. අයියෙන් පදිමු කපිතාන් හින්මණිකා. එහෙමයි කපිතාන්. ආනේ ලොකු තල්මහෙක්. මම තල්මහෙක් නෙමෙයි. එහෙනම් ලොකු මාළුවෙක්? හිතලා කියන්න. මට මතක් වුණා, දියකිඳුරියක්. දියකිඳුරි මම. ලස්සන දියකිඳුරියක්. කවුද කෑ ගහන්නේ? අයියෝ අයියෝ, උදව් කරන්න කවුරුත් නැද්දෝ? ඉන්න ඉන්න, දියකිඳුරි එනවා. අමතක වුණා, දියකිඳුරියන්ට අවදින්න බෑනේ. තොප්පිනෝන තරහ නෑ නේද? අපිට ආව අමතකුනේ නෑ. තරහ නෑ. දන්නවද තොප්පිනෝනා, අපි ගොඩක් විනෝද වුණා ගේ ඇතුළ සෙල්ලම් කරලා. පුංචිරාල අර ආයෙත් ඉර පායලා. එහෙනම් අපිට රෙදි ටික වේල ගන්න පුළුවන් වෙයි. අහසේ ලස්සන. දැන් නම් රෙදි ටික ගෙට ගත්තොත් හොඳයි. වේලිලත් ඇති මෙව්වා. ඒ වැඩෙත් හරි. අනේ තාම තෙතයි. මේකත් තාම තෙතයි. ඒත් ඇයි? මට තේරුණා, අද දවසේ වැඩි වෙලාවක් වැස්සනේ. ඇත්තමයි, මේ වට වේලෙන්න වෙලා මදි. මොකද දැන් කරන්නේ? අපි ක්‍රමයක් හොයන්නම වෙනවා. මට අදහසක් ආවා. හොඳ අදහසක්? හොඳ අදහසක් කියන්න. හරි, මං කියන්න හැදුවේ රෙදි ටික ගේ ඇතුලෙන් වනමු කියලා. ෂා, නියම අදහසක්. මුහුදු මංකොල්ලකාරයෙක් වගේ මේක. මුහුදු මංකොල්ලකාරයෙක් වගේ. මුහුදුවරු. ඔයා නියමෝරේ. ඔයත් මං වගේමයි. මංකොල්ලකාරෙන්ට මීට වඩා වැඩ තියෙනවා හින් මැනිකා. අපි ඉසුරු දූපතට යමු. හොඳයි කපිතාන් පුංචිරාල, අපි නිදානයක් හොයාගෙන යමු. අපි මුහුදු හතම තරණය කරමු. ආයෙත් වහිනවා. ඇති වෙනකන් ගේ ඉසෙල්ලම් කරත හැකි අපිට. ඒ පාර ඔන්න ලොකු කුණාටුවක් එනවා. ටිකක් දරුණුයි වගේ දැන්නම්. උදව්! උදව්! අනේ කවුරු හරි උදව් කරන්න, මගේ නැව විනාශ වුණා. බේරගන්න බේරගන්න. අනේ මාව බේරගන්න. චිරාල බේරගන්න. අනුතරක් වගේ යමු ඒ පැත්තට. යමු යමු. අනේ මාව අතරමං වෙලා. චිරාල මොකද කරදරයක්ද? ඔයා මොකද කරන්නේ මෙතන? චිරාල එයා බය වෙලා. පුංචිරාල දැක්කද? අයියෝ කොල්ලෝ උදව් ඉල්ලන. උදව් ඉල්ලුවේ බොරුවට. අපි මේ සෙල්ලමක්. අපි මංකොල්ලකාරයෝ. මංකොල්ලකාරයෝ? මොකද උනේ? මාත් බලුණා. අපි හොරු කණ්ඩායමක්. අපිට නැවක් තියෙනවා. පුංචිරාල ඉසුරු දූපතේ අතරමං වෙලා.
වලස් සෙල්ලමට එනවද? ඔව්, පිටිනවා. හැමෝම මංකොල්ලකාරයෝ. සාදරයෙන් පිළිගන්නෙමු ඔබ. අපගේ ආචාර්ය ඔබලාට. සියල්ල සූදානම්ද? සියල්ල හරි නායකතුමනි. තුප පතරතා තුලයිද? වැඩිය දඟලන්න එපා. මුහුද ගැඹුරුයි. අපට ධනයක් නැති වෙයි. ඉස්සර තුප පතරන යන්නේ? හැමෝම සමගින් හිටියොත් තමයි අපිට මේ ගමන යන්න පුළුවන් වෙන්නේ.